Visit MANJU YouTube channel එකෙන් ගෙන තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට එකතු වෙන ඔයාලට සුබ දවසක්. අද මම මේ වීඩියෝ එකේ සිස්ටම් කේසින් එකක් රිවිව් කරන්නයි මේ සූදානම. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයා අඩු වේදනකින් කාර්යක්ෂමතාවයෙන් ඉහළ පරිගණකයක් සකස් කිරීමේ අදහසක් තියෙනවා නම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. අපිට පරිගණකයක් ක්ලාස් කරන්න අත්‍යවශ්‍ය මූලික උපකරණයක් තමයි සිස්ටම් කේසින් එකක් කියන්නේ. ඉතින් මේ සිස්ටම් කේසින් එකක් නැතුව අපිට පරිගණකයක් ක්ලාස් කිරීමේ අවශ්‍ය මූලික දේවල් එකිනෙකට සම්බන්ධ කර ගැනීමත් කරන්න බෑ. ඉතින් මම මේ ඔයාලට අද රිවිව් කරන්න යන කේසින් එක අරගත්තේ රුපියල් 2500ක් වගේ මුදලකට. ඉතින් අපි බලමු කොහොමද කේසින් එක රිවිව් කරලා මොනවද ඒකේ තියෙන්නේ ඒ වගේ විස්තර ටික. හරි. මේ තියෙන අපි රිවිව් කරන්න යන කේසින් එක. කේසින් එකේ ඉස්සරහ පැත්ත ඔයාලට පේනවා ගොඩක් ලස්සනට නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේම කේසින් එකේ උඩින්ම අපිට පවර් බටන් එක දකින්න පුළුවන්. ඒ වගේම අපිට ඊළඟට USB 3.0 පෝට් එකක්, ඊළඟට හෙඩ්ෆෝන් සම්බන්ධ කරන පෝට් එක, මයික් එක සම්බන්ධ කරන පෝට් එක, ඒ වගේම USB 2.0 පෝට් එකකුත් තියෙනවා. ඒ වගේම කෙරවලට වෙන්න අර රීසෙට් බටන් එකක් දකින්න පුළුවන්. අපිට මේ කේසින් එකේ ඉන්ඩිකේටින් LED ලයිට් දෙක මෙන්න මේතන තමයි දැర్శණය වෙන්නේ. ඒ වගේම මේ කේසින් එකේ අපිට ඔප්ටිකල් ඩිස්ක් ඩ්‍රයිව් දෙකක් සම්බන්ධ කිරීමට ඩ්‍රයිව්ස් බේස් දෙකක් දීලා තියෙනවා. ඉතින් අපිට මේක ගොඩක් ප්‍රයෝජනවත්. අපිට ඔප්ටිකල් ඩ්‍රයිව්ස් දෙකක්ම මේකට සම්බන්ධ කිරීමේ කියාව තියෙන නිසා. ඊට පහළින් ඔයාලට කේසින් එකේ නම සඳහන් කොටස තමයි මේ තියෙන්නේ. ඒ වගේම පහළ කොටස ඩස්ක් කවර් එකක් සහිතව විනිවිද පෙනෙන ආකාර නිර්මාණය කරලා තියෙන නිසා අපිට මේ කේසින් එකට RGB ලයිට් කන්සෙප්ට් එක උනත් යූස් කරන්න පුළුවන්. ඒ වගේම දෙපැත්තෙන් තියෙන රෙඩ් කලර් ඩිසයින් එක ඔයාගේ කේසින් එකේ ලස්සන තවත් වැඩි කරනවා. කේසින් එකේ ස්ලයිඩ් එක සාමාන්‍ය කේසින් වල වගේමයි. කේසින් එකේ පිටුපස කොටස අපිට මෙන්න මේ විදිහට දකින්න පුළුවන්. අපි මේකේ මෙන්න මේ සයිඩ් පැනල් එක ගලවලා බලමු කේසින් එකේ ඇතුළත කොහොමද අපිට තියෙන්නේ කියලා. අපි කේසින් එක විවෘත කළාම කේසින් එක ඇතුළේ අපිට පුළුවන් කේසින් එකට අදාළ ස්ක්‍රූ නට් සෙට් එක මේ පැකට් එකක් විදිහට තියෙනවා. ඒ වගේම කේසින් එකේ පවර් බටන් එක, රීසෙට් බටන් එකේ දේවල් සම්බන්ධ කරන වයර් සෙට් එක තියෙනවා. අපිට මේ කේසින් එකට මම මුලින් කිව්ව ඩ්‍රයිව්ස් බේස් වලට අමතරව අඟල් 3.5 හાર્ඩ් ඩිස්ක් ඩ්‍රයිව් දෙකක් සමග අඟල් 2.5 SSD ඩ්‍රයිව් එකක් සම්බන්ධ කිරීමට ඉඩ තියෙනවා. ඒ වගේම අපිට මදර් බෝඩ් එක සම්බන්ධ කිරීමේ ඉඩකඩ පහසුවෙන් සකස් කිරීම කරලා තියෙනවා. ඒක නිසා මදර් බෝඩ් එක අපිට මේකට පහසුවෙන් සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් අපි මේ කේසින් එකේ අපිට මේ දේවල් තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් අපිට කේසින් එක බලපුවාම මේ මුතරට කේසින් එක ගොඩක් සාධාරණයි කියලා මට හිතෙනවා. ඒ වගේම ඔයාලට මේ කේසින් එක අරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ පරිගණකය සකස් කිරීමේ මූලික කටයුතු ආරම්භ කිරීමට අවශ්‍ය මූලික අඩිතාලම දාන්න. ඉතින් එහෙනම් අපි මේ රිවිව් එක මෙතනින් ඉවර කරමු. ඉතින් තවත් අලුත් රිවිව් එකකින් මම ඔයාලත් එක්ක හමු වෙන බලාපොරොත්තු වෙන මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරන්න. ඔයාලා මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකකින් ඔයාලගේ කමෙන්ට් එක දාන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා ෂෙයා කරන්න. එතකොට ඔයාගේ යාළුවන්ට දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරලා bell icon එකත් press කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලට සුබ දවසක්.